Hello guys, welcome back to my YouTube channel. ඔන්න අද මං ඕගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙන්නේ ලස්සනම ලස්සන රෝස පාට කැෆේ එකක මං ගත කරපු දවසක්. ඉතින් මේ ප්ලේස් එක රෝස්වුඩ් කැෆේ. මේක තියෙන්නේ ඉසිපතන කොලෙජ් එක ළඟමයි. ඉතින් අපිට දැන් මෙනු එක හම්බුණා. අපි දැන් ඕඩර් එක දාලා මේ බලන් ඉන්නවා. අපි ඕඩර් කරේ පින්ක් ක්‍රිස්පි චිකන් බර්ගර් එකයි ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් එක්ක තව පින්ක් ඩෝනට් එකක් ඕඩර් කරා. ඇත්තටම මේ ලොකේෂන් එක මාරම ලස්සනයි. හැම තැනම රෝස පාටින් තමයි තියෙන්නේ. ඒ වගේම ෆොටෝස් ගන්න ගොඩක් ලොකේෂන් තියෙනවා ඒ කැෆේ එකේ. මේක මම ගියේ සැප්තැම්බර් මාසේ විතර. හැබැයි මට මේ වීඩියෝ එක එඩිට් කරගන්න බැරි වුණා. ඉතින් ඔය විදිහට තමයි මගේ රෝස පාට කැෆේ එකේ දවස ගත වුණේ. එහෙනම් ආයෙත් ලස්සන වීඩියෝ එකක් අරන් එන්නම්. එතකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. බයි බයි..